අද මම ඔයාලට කියන්න යන්නේ රසවත් සැලඩ් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද පාවිච්චි කරන්නේ මෙන්න මේ අමුද්‍රව්‍ය ටික. ඉතින් මීට අමතරව ඔයාට ඕන තරම් දේවල් තියෙනවා සැලඩ්ස් ගෙදරදී හදාගන්න. ඔයාලා ඉතින් පිටින් ඒ කියන්නේ කඩෙන් වගේ සැලඩ්ස් අරගත්ත කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා කොහොමද මේ වගේ ගණන් කියලා. ඒවා හරි පොඩි ප්‍රමාණ චූටි කන්ටේනර්ස් වලට දාලා තියෙන පොඩි ප්‍රමාණත් ලොකු ගාණක් වෙනවා අරගන්න. ඉතින් අපිට ලේසියෙන් ගෙදර මේ විදිහට හදාගන්න පුළුවන්. අනිත් එක ඔයාලා මේ අමුද්‍රව්‍ය ගෙදර තියාගෙන ඉන්නවා නම් ඇත්තටම අපිට හැමදාම මේ වගේ කෑම වේලක් හදාගන්න පුළුවන් පහසුවෙන්. අනිත් එක ඩයට් කරන කෙනෙක් නම් මේක ඉතාමත් හොඳ ආහාර වේලකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. සමහර අය ඉන්නවා කැලරි ගන්නකොට කවුන්ට් කරලා ගන්න. ඒ කියන්නේ මොකක් හරි ඩයට් ප්ලෑන් එකකට අනුව තමන්ගේ ආහාර ගන්න කෙනෙක් නම් ඕගොල්ලොන්ට මෙන්න මේ වගේ කෑමක් හදාගත්තා නම් ඒක උදේට හරි නැත්නම් රැයට හරි මම හිතනවා ගොඩාක්ම හොඳයි ඔයාලගේ ඩයට් එකට. ඉතින් මම අද මේකට පාවිච්චි කරලා තියෙන දේවල් ඔයගොල්ලෝ දකින්නත් ඇති. මම සැලඩ් කියුකම්බර් එකක් අරගත්තා. ඊට පස්සේ සලාද කොළ තියෙනවා. බිත්තර දෙකක් අරගත්තා. ඊට පස්සේ මේකේ චීස් මම අරගෙන තියෙන්නේ ෆෙටා චීස් එක. ඔයගොල්ලෝ බලන්න ෆෙටා චීස් තියෙනවා සුපර් මාකට්ස් වල. ඒවෙන් අපිට අරගන්න පුළුවන්. ඊට පස්සේ මම බෙල් පෙපර් අරගෙන තියෙනවා රතු කහ කොළ ඒ જાති තුනින්ම. ඊට පස්සේ අපිට පුළුවන් තක්කාලි අරගන්න. ඔන්න ඔය අමුද්‍රව්‍ය තමයි මම මේ විදිහට අරගෙන පොඩි කෑලි වලට කපා ගත්තා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට ලූණු, අමු මිරිස් ඒ හැමදේම අපිට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇත්තටම හරි ලේසි හදාගන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට ගෙදර තියෙනවා නම් තව අලිගෙට පේර වගේ මේකට එකතු කරගන්න පුළුවන් නම් ගොඩාක් රසයි. මොකද ඒක හරි කිරි රසක් එනවා. දැන් මම මේ අද හදාගෙන තියෙන්නේ බිත්තර යොදාගෙන ඉන්න සැලඩ් එක. ඉතින් ඔයාලට මේක චිකන් වලින් හදාගන්නත් පුළුවන්. ඉතින් ලේසියෙන්ම චිකන් ටික අපිට තම්බලා හරි නැත්නම් අපිට මොකක් හරි ෆ්‍රයි එක යා ෆ්‍රයි වගේ දාලා ෆ්‍රයි කරලා අරගෙන චූටි කෑලි වලට කඩලා හරි මේ විදිහට මේකට එකතු කරන්න පුළුවන්. සමහර අය ඉන්නවා මේකට පාන් එකතු කරන. ඉතින් ඒකත් අර වගේ පාන් හොඳට අපිට යා ෆ්‍රයි හරි දාලා පොඩි කෑලි වලට කපලා ටිකක් හර වෙන්න වගේ අරගෙන හදා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා පොඩි බබාලන්ට වගේ දෙනවා නම් පාන් බටර් ගාලා හොඳට ෆ්‍රයි කරලා අරගෙන ඒගොල්ලන්ට මේකට මික්ස් කරලා දෙන්න පුළුවන්. ඩයට් ප්ලෑන් එකකට අනුව කෑම ගන්න කෙනෙක් නම් අපිට පුළුවන් මල්ටිග්‍රේන් බෙඩ් එකෙන් පෙත්තක් හරි දෙකක් හරි අරගෙන මේ විදිහට කෑමට එකතු කරගන්න. ඉතින් එහෙම නැතත් මේක අපිට සැලඩ් එකක් විදිහට කන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔක්කොම ටික එකතු කරලා අන්තිමට අපිට මේකට අවශ්‍ය ප්‍රමාණයට දෙහි, ලුණු, ඊට පස්සේ ගම්බිරිස් දානවා නම් එහෙමයි ඒ જાති දාලා එකතු කරගන්න පුළුවන්. මම මේකට සැලඩ් ඩ්‍රෙසින් වගේම නන් ෆැට් යෝගට් එකක පොඩි ප්‍රමාණ වලින් එකතු කරගත්තා. ඔයගොල්ලෝ දකින්න නැති. ඊට අමතරව ඔයාලට මේක නන් ෆැට් යෝගට් වලට වඩා ඇත්තටම හොඳයි ග්‍රීක් යෝගට් තියෙනවා නම්. ඉතින් මම කියන්නේ ඩයට් එකක ඉන්න කෙනෙක්ට ඉතින් ග්‍රීක් යෝගට් එකතු කරගන්න පුළුවන් නම් හොඳයි. ඊට අමතරව අපිට මෙතනට මයොනීස් ඒ වගේ තව අමතර දේවල් එකතු කරගන්න ඕන තරම් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මම කියන්නේ හදලා බලන්න මේ වගේ කෑමක්. ඉතින් පොඩි අයත් ආස වෙයි ගොඩක්ම. මොකද බිත්තර චිකන් එහෙම එකතු කරලා තිබුණාම එයාලත් කන්න ආස වෙනවා. ඉතින් ඒතර අපිට එළවලු જાතිත් මෙහෙම කැවෙනවා. ඉතින් තව ඔයගොල්ලන්ට චූටියට කැරට් මේකට කපලා දාගන්න පුළුවන්. මේක ඇත්තටම ප්‍රධාන ආහාර වේලක් විදියට කන්න පුළුවන්. ඔයගොල්ලෝ හදලා බලලා කාලා මට කියන්න කොහොමද රස කියලා. මම ඉතින් මේ හදන ගමන්මයි කතා කරේ. ඉතින් ආයි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. බොහොම ස්තුතියි.